මොකද ඒ මා ඉස්සරහට දාන්න බබා. මොකද යාළුවෝ ඇතුළට ඇවිල්ලා ඉන්නේ මේ මුන් පට්ට බයයි. ආ හරි. හරි හරි නංගි ඔයාට හරි. වඩා හොඳයි. බය වෙලා සුපිරි. මගේ ඩොග් එක. හලෝ යාළුවෝ කොහොමද ඉතින් ඔයාලා? ඕන ඉතින් අද සුපිරි ව්ලොග් එකක් ඔයගොල්ලෝ මම අද ගෙනහලා තිනවා. අද ඔය භූත මන්දිර දෙයක් බලන්න යන්න තමයි හිතන් ඉන්නේ. අද ඔයගොල්ලෝ මගේ ව්ලොග් එක ඉවරනකම් බැලුවොත් සුපිරි අදට දෙයක් බලා ගන්න පුළුවන්. එහෙනම් වැඩි කරලා තුන අපි යමු ව්ලොග් එකට. ඔන්න අපි යන ගමන් ඉන්නේ. දැන් අපි තුන තමයි යන්නේ. දැන් බලමු කට්ටිය හම්බුනොත් යන්. දෙවෙනි පොය ඩේ. භූත මන්දිර නම් ඊසි මේ මෙතන ඉන්න කන් හැහෙන්න බයයි. පිස්සු දෙයක් කොහොමද? හරි. යසලා තුරුල් නෙලා. ඩ්‍රයිවර්ට චූන් චූන්. ඔන්න ඉතින් යාළුවනේ දැන් අපි භූත මන්දිරේ ළඟ ගමන් තමයි ඉන්නේ මේ. ටිකක් දුරයි භූත මන්දිරේට. දැන් තව යාළුවෝ තුන්දෙනෙක් සෙට් වුණා. ඉතින් ඒගොල්ලොත් එක්ක යන ගමන් ඉන්නේ ඒගොල්ලොත් එක්කගෙන මේ ටිකක් වෙලා යනවා. ඔබ ලෝකෙ දිගගෙන එන්න මං භූත මන්දිරේ ළඟින් ඔයගොල්ලෝ හම්බෙන්නම්. බයි. 5 minutes later. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ කම්ම හිනවා භූත මන්දිරේ මේ ළඟදී නෙමෙයි පොඩ බාරදී වීඩියෝ එකක් ගත්තා මේ ආතල්යක් තියෙන නැත්නම් මේ කොල්ලොන්ට. මේ ඩ්‍රයිවර් මහත්තයා මේ පිස්සු වැදලා සින්දු කිය යනවා අපිටත් ටිකක් දැක බැලලා වගේ. පිටිපස්සෙන් අරුන් ටික එනවා බලමු. මේ භූත මන්දිරේ සුපිරි කියලා තමයි අපිට ආරංචි වුණේ බලමු මේ ටිකක් දුර තමයි අවුල. කෝච්චියක්ද බං? අලු. අර කඩාගෙන එනවා. දැන් කලින් බ්ලොග් එක හොඳද? මං බැලුවෙත් නෑ බං. කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. ඔහොම නම් බෑ. මේ ලයික් කරන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් මේ මුන් එක බෑ යාළුවනේ මුන් රේස් කරෝ එන්නේ. මේ ගැටේ නෑ නේ කවුරුත් අහස නොහැකේ මගේම ලඟුනේ. ඔව් බස් එක බස් එක. හරි යාළුවනේ දැන් නම් ඔයගොල්ලෝ භූත මන්දිරේ ගාවදී තමයි හම්බෙන්නේ. දැන් අපි දැන් ඔයගොල්ලෝ ඇති වෙන විහිළු කාරු කරලා දැන් වීඩියෝ අත දුන්නා කියලා හිතමු. දැන් දැන් එක හරි එක විදියනේ. මේ අර කොල්ලක් ගිහලා මොකද කියන්නේ? මං කාටද කෝල් එකක් ගහනවා? දැන් ඉතින් මේ මුන් කියන්නත් බෑ අයියෝ. ආ දුවන්නේ ඇයි? බ්‍රේක් නෑ බ්‍රේක් නෑ බ්‍රේක් නෑ. හරි එහෙනම් අපි භූත මන්දිරේ ගාවදී හම්බෙමු. එහෙනම් අනිවාර්යෙන් මේ හරියට බං. සුපිරි ලෝකයක් මේ පාර. එහෙනම් ගොල්ලෝ අපි ගියා. 2 hours later. ඔන්න භූත මන්දිරේ ළඟට ආවා. අපි දැන් ඇතුළට ගිහින් බලමු. ඔක්කොම එකට යමු. ආ එහෙම යනකොට. ඇතුළට යන්න. ඔන්න ඒ මා ඉස්සරහට දාන්න බබා. ඔන්න යාළුවනේ ඇතුළට ඇවිල්ලා ඉන්නේ මේ මුන් පට්ට බයයි. මේ වහිනෝ ඒ අස්සේ. ඒ මෙතන එකෙක් ඉන්නවා අම්මට. බය වෙන්න එපා යකෝ. අම්මට උඩු. ඒ අත්ත ගන්න. ඒ උඹලා කරපුත් ගා. ආ එල එල මට පඩියකුත් ගියා. ඒ කොහෙද මෙතන බං? අම්මට උඩු පොත්ත. මාමේ මාමේ දැම්ම ගියානේ. නිවන් සුව. මා අයියා අයියා මං යන්නේ. එනක්කෝ යලුනා බං. පොඩි දාන් අම්මට හිටන් යනවා. ඒ ආව. ඒ හරි හරි එල එල බය වුණා. නැද්ද. මැද්දෙන් ඇද්දාන. මේ ඕකට කොහෙද? සෙන්ටර් එක උඩ ගාලා. හරි හරි අතන එකෙක් ඉන්නෝ. මාරයාද කොහෙද ඉන්නෝ? අම්මට ඉතින් බොක්ක මාරයා. හරි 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 දැන් මේ යන්නේ බයික් එක තමයි ආවේ. හරි හරි බං හරි හරි මාරයා. බය වුණා කොහොමද? ගයි ගියා බය වුණා. අනේ නෙරප්පුවේ. මගේ පාලේ වැටුණ බං එතන. මගේ සෙරෙප්පුව අන්න අර ඒ බං. ටෝච් එකක් ගහපන්. ඉතින් මේ යාළුවනේ මේ කොල්ලෝ බය වෙච්ච පාර මේ සෙරප්පු නැති කරගෙන අයියෝ දැන් එතන මේ කොල්ලෝ බය වෙලා ඒ සෙරප්පු හොයන ගමන් දැන් කොල්ලෝ බය වෙලා සෑහෙන්න ඉතින්. ඒ උන්ට මාව වැටුණ මෙන්න. අල්ලන්න උටේ බං. ඉතින් මේ භූත මන්දිරය ඇතුළේ කරුවල හින්දා අපි දැන් ටෝච් එකක් දාන්න දෙන්නේ නෑ භූත මන්දිරය ඇතුළේ ඉතින් වැඩක් නෑ නේ ටෝච් දැම්මහම. ඉතින් පොඩ්ඩක් කරුවල හින්දා වැඩිය පේන්නේ නෑ. මේ ටෝච් එක අල්ලන් ඔය හරියද? පලයන් අන්න නේද? අන්තිමට යාළුවනේ ඉතින් මේ අපි සෙරප්පු නැති දේ භූතයොත් ඇවිල්ලා අපිට සෙරප්පු හොයන්න උදව් කරා. ආ ඉතින් භූතයොත් අපිට පිටු වුණා ඉතින් සෑහෙන. බයි උස්සරයි, I love you උම්මා. I love you උම්මා. ෂර්ට් එක එල්ලන්න එපා. ඒ මෙතන එක්සිට් නෑ නේ. එක්සිට් නෑ ඔය කියන්නේ රනින්. ඒ අපේ අවු කැපුණනේ. අයින් යන් බං මං මෙතන. ඒ ෂර්ට් එක ඉවරයි. ඒ මගේ එක වරෙන් මෙහෙ. යාළුවන්ට මුකුත් පේන්නේ නෑ කට කරුවලා ඇති. කමන්නේ කමන්නේ. භූත මන්දිර කොහමද අම්මට උඩ බොක්ක පිටේ. හරි හරි එල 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 වාසි වාසි. ඉතින් යාළුවනේ ඉතින් අපිත් දී ගියා ප්‍රවීන් කියලා එකෙක් හරිද? ඌ බය වෙලා සෑහෙන අපිව බදා ගන්නවා අපිව උස්සලා පොළවේ ගහනවා බය වෙච්ච පාරවල් වලට. මේ මූ මෙතනත් මේ කෑ ගහනවා. වාසි වාසි ළමයි වඩා ගන්න ඕනද? මොකද හදන්නේ ඔය? ආ දුලත්. සෙරප්පුව ඒ රෙද්ද හදන වරෙන් ඕන්න. අර මෙහෙ වරේ මං අල්ලගන්න ගියා. කොහෙන්ද මොකද බොක්කක් ඉන්නෝ? ඒ බය කරපන් යකෝ. හෙල්ලෙන්න එපා. බය කරපන්. මෙන්න කොළු කාරයෝ අම්මට මෙහෙ කොහෙද යන්නේ? මේ කුරුද්ද. බය වුණා කිව්වා. බං මේක. ඒ කපන්න බං. දුවපන් දුවපන්. ඒ මො සෙරප්පු ආයෙ යන්න බං. ඒ මගේ සෙරප්පුව ඇතුලේ. සෙරප්පුව ගලලා ගියා බං මුන් අපිව පෑගුවානේ. කපන්න එපා. යාළුවෝ කපන්න එපා. කපන්න එපා. පස්සේ කපන්න සෙරප්පුව හොයාගන්නකන් ඉන්න. ඒවා මේ වහිනෝ බං. ආයෙ නම් කපන්න එන්න එපා සෙර අර බොක්ක. ඒ මෙතනින් කොහෙද යන්නේ? ඒ මෙතනින් කොහෙද ඔය යන්නේ? නෑ නෑ උඹ දිව්වා බොරු කියන්න එපා. අනේ බං මොන 5 minutes later. ඔන්න ඉතින් යාළුවනේ ඔක්කොම භූත මන්දිර බලලා ඉවරයි. රෙකෝඩ් කරා කුණුහරුපත්. කියනවා ඉතින් ඔක හිතන්න එපා වැඩිය මේ කොල්ලොත් එක්ක ගියොත් ඔහොම තමයි මේ කොල්ලොට හෙනම මේකයි මඩ හැමතැනම මුන් නාලා වගේ. අවුලක් නෑ සේෆ්. තව එකක් තියෙන එකටත් යන්න තමයි හිතන් ඉන්නේ බලමු. උඹලා බය වුණේ ඇයි බං? මේ බුබ්බල ඉතින් යන්නේ කවුද බය වුණේ? කවුද බය වුනේ නැත්තේ? කවුද බය වුනේ නැත්තේ? මෙයා බය වුණා ඔක්කොම බය වෙලා මගේ පස්සෙන් ඔක්කොම මුන්ට චූ ගියේ නැති විතරයි යාළුවනේ ඉතින්. බය වුණේ නෑ කොල්ලෝ ටික පොඩ්ඩක් බය වුණේ නෑ. චූ ගියේ නැති ටික විතරයි. හෙල්මට් ටික තියෙනවද දන්නේ කියලා බලන්න. තා පොඩ්ඩක් කපන බං අපි. මාරයා වැඩනේ යාළුවනේ සේන්සෝර් එකෙන් අපිව කපන්නා මේ කොල්ලෝ ඔක්කොම වැටි වැටි දුවලා සෙරප්පු කඩාගෙන අයියෝ. කඩාගෙන නාගෙන දීගෙන ආවේ. ඕන්නම් ගුවානේ යකෝ මාව වැටිලා රු කකුල නගිනවා. ඒක පට්ට ඈ. අපි ඊළඟට ගිහින් බලමු. 2 hours later. කොල්ලෝ බය වෙලා ඉන්නේ යන්න සීන් එකක් තමයි තියෙන්නේ බලමු අපි ගිහිල්ලා බලමු මුන් බය වෙලා ඉන්නේ. ගිහිල්ලා නෑ බලන්න යන්න යතුරු අතන ඒ මුඩ මේකේ ආයෙ මේ අතන ඔතන මේ එහෙනම් අපි ඇතුළට ගියාම මේ කළුවරට හින්දා වැඩිය පේන්නේ නෑ මං හිතන්නේ බා. මුන් කුණහරවත් කියනවා ඉතින් ඔය වැඩි හිතන්න එපා මම මේ උඩ් කරලා දාන්න පුළුවන් වුණොත්. කසුන්ට කියන්න බය කරන්නේ. මේ හරි හරි. හරි හරි බය වෙන්න එපා. මේකේ නම් ගහන කෙට් අල්ලගෙන. ඇතුළේදී හම්බ වෙමු. හරි. බුදු අම්බෝ බොක්ක. දෙන්න දෙන්න යනවා. හරි හරි. ආ හදවතේ කොල්ලෝ ටිකක් ඉන්නේ මං දන්නවා මේක ඇතුලේ. ඔය එකෙක් ඉන්නේ මේ. තුවාල අයින බය කරන්න එපා බං වැඩි. ඔව් මචං එල එල. හරි බය වුණා බය එක්ක වුණා. අංජන එක්ක හරුඩ හරුඩ ඉන්නේ බය වුණා, බය වුණා, හදවතේ. බය අඳුරන නම් ෆොටෝ එකක් ගන්න හොඳේ මේ වීඩියෝ එකක් දානවා. බය වුණා බං බය වුණා. ආ හරි. හරි හරි නංගි ඔයාට හරි. වඩා හොඳයි. බය වුණා සුපිරි. අම්මට හුඩු අම්මට නං මොඩයෝ. ආ මේ මේ බය කරන්න ඉගෙන ගන්න පොඩි. ඔක්ක මේ රින්දුල ලොකු ආච්චි. හලෝ. හරි හදන්න එපාද? මාරයා මරන්නේ කවුද? අන්‍යනේ හරි කරුවඩි අම්මට සිරි සුදන් අයියා. හරි බය වුණා බය වුණා බං බය වුණා. නෑ මරන්න ඕනේ නෑ මරන්න ඕනේ නෑ. බය වුණා බං. මරන්න එපා. මේ බලන්න කොළු කාරයෝ ඒ කොල්ලොට කපන්නේ නෑ නේද? බය වුණා බය වුණා බය වුණා. ඒ මරන්න එපා. ඉස්සරහට ඉස්සරහට. ෆෝන් එක ඒ ෆෝන් එක ගණන් ෆෝන් එක ගණන් ෆෝන් එක ගණන් ෆෝන් එක ගණන්. ඒ ෆෝන් එක ගණන් තරම මට ෆෝන් එක ගණන්. මේ අපි අඳුරන අයියා මං උඹලා අඳුරන ඔක්කොම මං බය නෑ හදවතේ කොල්ලෝ ෆෝන් එක ෆෝන් එක. ආ බොක්ක මගේ ලොග් එක. බාබා ගහන්න එපා බං. ඔච්චර බය නෑ. මුවතේට පලයන්. මට වෙලා කොල. මොන පලයන්. අත ගන්න මට යන්න. මං සීන් වලට එන්නේ නෑ යකෝ. ඕනා. බය මොකද කියන්නේ බාබා? බොක්ක හරි හරි බං හරි හරි මගේ. බොක්ක බය වුණා බය වුණා. 5 minutes later. පළවෙනි දෙවෙනි කරත් ගිහිල්ලා ඉවරයි මුන් පට්ට බයයි අයියෝ තා පොඩ්ඩක් ගා ගන්න ඇතුලේ. ඌ ඇඳන් ගියා. වාසි වාසි. ඇගේ මුඛ මිටි කරලා අනිත් එක අර එක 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 ඔය වෙන පට්ට ආසි ගාන. ඔය නේද? අර කොළු ගාන. අර අරුන් දෙන්න ඇවිල්ලා නේ ඊසි. ඉතින් අපිටත් කලින් ඇවිල්ලා. අපිට අහන බොල කෑ ගහනවා. මෙන්න මෙන්න ටී-ෂර්ට් එක. අයියෝ දන්නේ නෑ නිල් පාට ගැන. මෙන්න. බය කරන් තේරෙන්නේ නෑ බං අරුන්. හරි. ඒ රිවිඳු හිටියා. කොතන හිටියේ? ඇතුලේ හිටියා. ඌ ඇවිල්ලා මගේ පිට අත ගන්නවා. ඔව් පිට. ඒ කියන්නේ මේ ඇඳුමක් ඇඳන් හිටියේ? ඔව් ඔව් බින්දු. ඒ කියන්නේ බය කරන්න මන්ද? ඔව් ඔව්. හෝල් මන් ටික ඔක්කොම එකට එනවා බං. එකට එනවා කිය අපි මරන්න හැදුවනේ අපි අඳුරන වැඩි බං. ඉරහාටම ආශ්චර්යයක් ඇඳන් ගියා මීයෝ මීයෝ කියලා මාව ඉඳන් කියනවා හතර පහක්. කළු මීයා කළු මීයා කියලා. හරි. මම කියනවා මාත් එක්ක මේ වෙන දුරක් ආවා යකෝ මේ. යකෝ බිදා පිටිපස්සේ මෙහෙම. හරි එහෙනම්. එන්න දැන් එන්න. අද ව්ලොග් එක ඉවරයි. කොල්ලෝ ඔක්කොම බය වෙලා ඉන්නේ. මේ එහෙනම් හැමෝටම ගුඩ් බයි. මහන්සි. අਰੇ.